Hi guys, welcome back to my YouTube channel. කවදාවත් නැතුව ඔන්න මං උදෙන්ම නැගිට්ටා. හැබැයි කියන්න ඕනි දේ තමයි මම උදෙන්ම නැගිටින කෙනෙක් නං නෙවෙයි. මම ටිකක් රෑ වෙනකන් වැඩ කරනවා. හැබැයි උදෙන් නැගිටිනවා කියන එක නම් මට කරන්න බැරි දෙයක්. මම මගේ කිරියක හදාගන්න ගමන් ඔයාලට කියන්නම්කෝ මෙච්චර අමාරුවෙන් ඇයි මං උදේ නැගිට්ටේ කියලා. අද වෙනත වගේම මට ලෙක්චර්ස් තියෙන දවසක්. අද ලෙක්චර් එකට යන්න කලින් මට කම්ප්ලීට් කරගන්න නෝට් ටිකක් තියෙනවා. මම ඒක උඩරිම try කරා ඊයේ රෑ ඉවර කරන්න. ඒත් මට ඒක කළා ඉවර කරගන්න බැරි වුණා. ඒක නිසා තමයි මම අද උදේම නැගිටලා ඒ නෝට් ටික කම්ප්ලීට් කරන වැඩේ පටන් ගන්න හැදුවේ. හුඟක් අය බ්‍රෙක්ෆාස්ට් එකට බත් කනවා මම දැකලා තියෙනවා. හැබැයි මට නම් බත් කන්න හරිම කම්මැලි. ඉතින් මේ විදියට මම උදේට මගේ බ්‍රෙක්ෆාස්ට් එක මම්ම හදාගන්නවා. මොන දේ කරන්නත් කලින් ළමයි හොඳට කාලා ඉන්න ඕන. ඊට පස්සේ තමයි පාඩම් වැඩ අපිට හොඳට කරන්න පුළුවන්. ඔයාලා පාඩම් කරන්න පටන් ගන්නට කලින් ඔයාලා අද දවසේ මොනවද කරන්නේ කියලා පොඩි නෝට් එකක් දාගන්න. එතකොට ඔයාලට පුළුවන් ටයිම් මැනේජ් කරගෙන මේ වැඩ ටික ඒ දවසට අදාළව ඉවර කරලා දාන්න. මම මේ විදියට පැය 2:00 3ක් වගේ එක දිගට රෙකෝඩින්ග්ස් අහලා නෝට් එක කම්ප්ලීට් කරගත්තා. ඔයාලා නෝට් එක හදනකොට විශේෂ දෙයක් තියෙනවා නම් ඒ වෙලාවෙම හයිලයිට් කරගෙන යන්න. ඒක ඔයාලට එක්සෑම් කාලෙදී පාඩම් කරන්න ලේසි වේවි. ඒ වගේම තමයි ඔයාලට පාඩම් කරන්න ඔයාලා ආසම ඔයාලට පහසුම වෙලාවක් තෝරගන්න. අනිත් කෙනා මේ වෙලාවේ පාඩම් කරනවා මාත් ඒ වෙලාවේ පාඩම් කරනවා කියලා නම් පාඩම් කරන්න එපා. ඔයාට ලේසිම වෙලාව තමයි ඔයාට පාඩම් කරන හොඳම වෙලාව. මම මුල් ටිකේ විතරයි වීඩියෝස් ගත්තේ. මොකද මට අවධානයෙන් මේ වැඩේ කරගන්න ඕනි නිසා. ඊට පස්සේ වොෂ් එකක් දාලා ලෙක්චර්ස් ඇනලයිස්ට් වුණා. ඉතින් මේ ඉක්මනට මම කැම්පස් එකට යනවා. ඇත්තටම කිව්වොත් යනවා නෙමෙයි දුවනවා. ඔයාලට මතකයිනේ මම කලින් වීඩියෝ එකේදී කිව්වා හොස්ටල් එක තියෙන්නේ අපේ කැම්පස් එක ළඟමයි කියලා. ඒ නිසා ඉතින් ඉක්මනට අපිට යන්න පුළුවන්. කැම්පස් එකත් හරි ලස්සනයි. මම ඔයාලට ඉස්සරහට කැම්පස් එකේ වීඩියෝ එකකුත් අරගෙන එන්නම්. පරක්කු වෙලා ගියේ කියලා නම් නැහැ. ලෙක්චර්ස් එකට යන්න කලින් අවකාඩෝ ජූස් එකකුත් බීලා ගියේ. මේ තියෙන්නේ ඉතින් අපේ ලෙක්චර් හෝල් එක. මම චූටි වීඩියෝ එකක් ගත්තා ළමයි වැඩ කරන අතර. ලෙක්චර් එකෙන් අපි වෙකගෙන ගියා වර්ල්ඩ් වෝටර් ඩේ එකට තිබ්බා පෝස්ටර් කම්පිටිෂන් එකක්. ඒක බලන්න. හොඳටම බඩගිනි වෙලා හිටියේ. ඉතින් මමයි මගේ යාළුවෝ ටිකයි කෑම කන්න ගියා. කාලේ ඉවර වෙලා IT ලැබ් එකට ගියා පොඩි වැඩ වගේක් තිබුණා කරන්න. ඒ අතරතුර ඉතින් චූටි වීඩියෝස් ටිකක් ගත්තා. එක කෝලම් වැඩ තියෙන්නේ මේ වගේ පාඩම් කරන වැඩ නෙමෙයි හැබැයි. මේ දවස්වල පුදුම රසණයක් නේ තියෙන්නේ. ඉතින් බොන්න කූල් මොනවා හරිත් අරගෙනම මම මේ හොස්ටල් එකට යන්න තමයි හදන්නේ. මම හැම යන ගමන් බඩු වගේක් ගන්න මිනි මාර්ට් එකට ගියා. මේක හොස්ටල් එක ගාවම තියෙන හැව්ලොක් මිනි මාර්ට් එක. හොස්ටල් එකේ ඉන්න හුඟක් ළමයි මෙතනින් තමයි බඩු ගන්නෙ. මෙන්න මේ විදියට අද මගේ වීඩියෝ එක ඉවර වෙනවා. තවත් දවසක ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්නම්. එහෙනම් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න ඕනේ. බයි බයි.